හෙලෝ හැමෝටම ඔන්නති සුබ දවස කියලා අතත් මගේ ශයිප්සික YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ කොහොමද conversation row එකකට card view එහෙම නැත්නම් list view එකක් දාන්න කියලා. list view එකක් කියලා කියන්නේ මම ඔයගලන්ට පෙන්නන්නම් මුලින්ම මම මේකට දාන්න යන්නේ beta එකකට. beta කියන්නේ yo mini එකකට දාන්න යන මම පෙන්නන්නම් ඔයගලන්ට. මේ දිනවා yo mini එකට මම දාන්න යන්නේ. yo mini එකට දාන්න යන්නේ. මේක beta වලටත් දාන්න පුළුවන්. beta වලට yo mini වලට ඔයගලන්ට අවුලක් නැතුව මේක දාගන්න පුළුවන්. yo වලට yo FM වලට දාන්න ඉතින් මම පස්සේ වීඩියෝ එකක් ගේන්නම්. ඕනනම් කියන්න description එකේ දාන්න. දැන් ඔයගලන්ට මෙතන පේනවා ඇති මේ conversation rows. මේක තියෙන නිකන් එකම විදිහකට කරගන්නේ එකම row එක මෙහෙම මැදින් ඉරක් ගහලා වෙන් කරලා විතරයි තියෙන්නේ. මම මේක dark වලට දාලා පෙන්නන්න. dark දැම්මත් එහෙම තමයි පේනවා ඇති. මේ නිකන් චූඩි ඉරි කැල්ලක් ගහලා වෙන් කරලා තියෙනවා. මේක ලස්සන අපිට හදා ගන්න පුළුවන්. මේක මේ සෙට් එක වෙනමයි, මේක වෙනමයි, මේක වෙනමයි එහෙම එන්නේ අපිට හදා ගන්න පුළුවන්. මම ඒ පෙන්නන්නේ නැහැ. එහෙනම් ඉතින් බරුඩ කතා වුණේ අපි යම් වීඩියෝ එකට මම මුලින්ම කියන්න තියෙන්නේ ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් මගේ channel එක subscribe කරන්න පල්ලෙහා තියෙන බටන් එක බලලා ඊට අපිට bell icon එක ගත්තම ඒකේ බටන්ස් මම වීඩියෝ එකක් දාපු ගමන් මගේ phone එකට notification එකක් විතර ගෙන්න ගන්න පුළුවන්. අනිවාර්යයෙන් මේ වීඩියෝ එක like 50ක්වත් දාපල්ලා අනිවාර්යයෙන් 50ක්වත් දාපල්ලා ඉතින් like මොකද නැත්නම් ඉතින් වැඩක් නැහැ. දන්න කෙනෙක් හැමෝටම share කරපල්ලා වීඩියෝ එක අන්තිම වෙනකම් වීඩියෝ එක බලහල්ලා එහෙනම් ඉතින් අපි යන් වීඩියෝ එකට කෙලින්ම. හරි මේ වීඩියෝ පොඩ්ඩක් එක්ස්පැන්ඩ් කරනවා. මේකට මම අද කරන්නේ මේකට WhatsApp එකට මේකට අපිට ඕන කරනවා empty manage එක අපිට ඕන වෙන්නේ. අනේ empty manage එක කරන්න පුළුවන් අපි Apk Editer එක. Apk Editer පුළුවන් ඔයාලට Apk Editer download කරගන්න පුළුවන්. මම යට ඕනනම් link එක දාලා තියන්නම්. මෙහෙම අපි අපේ WhatsApp එක view කරගන්න ඕනේ. අල්ල ෆයිල් එක තියෙනවා. අපේ ෆයිල් එක link එක මම දාලා තියෙනවා description එකේ. ඒක ඔයාලට download කරගන්න පුළුවන්. හරි එතන පොඩ්ඩක් මේක load වෙන වෙලා යන ෆෝන් එකේ RAM එක ගන්න තමයි මේක වෙලාව තියෙන්නේ. මම ඉන්න පොඩ්ඩක් skip කළා. හරි මේක මේ විදිහට ඕපන් වුණාට පස්සේ ඔයගොල්ලෝ මේ RES කියලා තියෙනවා. RES කියලා තියෙනවා. RES එක ඇතුළට යන්න. RES එක ඇතුළට ගිහිල්ලා මම පල්ලව ගන්න දීලා තියෙනවා. මෙන්න මෙයාගේ conversation මේක නෙමෙයි. ඉන්නවා පෙන්නන්න. මෙන්න මේ වගේ එකක් මම දීලා තියෙනවා ඔයගොල්ලන්ට. මෙන්න මේකේ මෙන්න මේව ටික ඔයගොල්ලෝ ඇඩ් කරගන්න ඕනේ. මුලින්ම drawable එක අපිට යන්න. drawable එකට මේ තියෙන drawable එක ඇතුළට ගිහලා අපි මේක ඇතුළට ඇඩ් කරගන්න ඕනේ. අරකේ ෆයිල්ස් දෙක ෆයිල්ස් ටික අපි ඇඩ් කරගන්න ඕනේ. drawable එක ඇතුළේ තියෙන මෙන්න මේ දෙක අපි ඇඩ් කරගන්න ඕනේ. හරි ඊට පස්සේ අපි මෙතන බෑක් වෙලා අපි layout එකට යන්න ඕනේ. layout එකට ගිහලා මේකේ තියෙන මේක conversation row xml එක තියෙන මේක ඔයගලන්ට ඇඩ් කරන්න බෑ. ඒකෙන් අපි මෙතන search කරන්න ඕනේ conversation කියලා. මෙන්න මේකට ටික් එක දෙන්න. මෙන්න මේකේ මෙන්න මේ ටික් එක විතර search කියලා දෙන්න. එතකොට මෙන්න මෙතන එන ඔයගලන්ට පල්ලෙහාට යද්දි conversation row xml එක පෙන්නන්නම්. මේ තියෙන්නේ conversation row xml එක. මේකට ටික් එක දීලා රිප්ලේස් කරන්නත් පුළුවන්. අපි එහෙම රිප්ලේස් කරා. හරි මේකට ටච් කරගෙන ඊට පස්සේ ඔයගලන්ට මෙතන එනවා රිප්ලේස් කියලා. මෙතන රිප්ලේස් එක දීලා මෙන්න මේක රිප්ලේස් කරන්න. හරි ඊට පස්සේ back යන්න. back එක ඉවර වෙලා අපිට ආයෙත් කරගන්න තියෙන values වල colors ටික ඊට පස්සේ අපි මේ දෙක මෙතෙන්ට add කරගමු. night එකේ normal එකේ අපි මෙතන color වල මෙන්න මේක copy කරගන්න ඕනේ. මේක copy කරගන්න ඕනේ. copy කරගෙන අපි යන්න ඕනේ values වලට. values වලට යන්න ඕනේ. values වලට ගිහිල්ලා මෙතන තියෙන ඔයාලට colors කියලා අනේ colors එක ඇතුළට ගිහලා මෙන්න මේක දෙන්න. open editor දීලා වෙලා හරියට මෙන්න මෙතෙන්ට resources එක යටින් end එකක් දීලා මෙතෙන්ට මොකද paste කරගන්න ඕනේ. මේක ඔන්න ඔයගොල්ලෝ මේකම paste කරලා මෙතන save දෙන්න. save කරලා back වෙන්න. බල්ලොත් පුරනවා.
හරි ඊට පස්සේ අපි ආයෙ ගිහලා මෙතන මේක ඩිලීට් කරලා දාන්න ඕනේ. අපි නයිට් කලර් එකට ගිහලා මේ නයිට් එක කොපි කරගන්න ඕනේ. අපි ඊට පස්සේ මේක කොපි කරගෙන මේක ඩිලීට් කරලා දාන්න. මේවා තියන්න එපා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් හොයාගන්න ඕනේ values වල නයිට් කියන එක. නයිට් මේ විදිහට values වල නයිට් එක මේ තියෙන්නේ මෙන්න මේකට අපි යන්න ඕනේ. මේකට ගිහලා මේකේ colors වලට යන්න ඕනේ. colors වලට ගිහලා මේකේ resources එකේ යටින් enter එකක් දීලා මේක උගල paste කරගන්න ඕනේ. මේ විදිහට ඒක paste කරගෙන මේක save කරන්න ඕනේ. save කරලා ඔබට එච්චරයි අපේ වැඩේ ඉවරයි. එහෙනම simple දෙයක් ඉතින්. ඊට පස්සේ මේ මෙතන build දෙන්න තියෙන්නේ. error නම් එන්නේ නැහැ. මම ඒකින්ද මෙතන build වෙන්න ටිකක් වෙලා යනවා. ඒකින්ද මේක skip කරලා ඉවරලා මම build වෙලා ඉවරනට පස්සේ වීඩියෝ එක ගන්නවා. හරි build වෙලා ඉවරයි. දැන් මේක අපි Apk Editer install දෙමු. ඊට පස්සේ මේක install වෙනවා. මේකේ ඔයගොල්ලන්ට අතන තිබ්බ values color එකයි values night color එක අන්න ඒ දෙකෙන් ඔයගොල්ලන්ට මේ card එකේ colors දෙක ඕන විදිහකට color code එක ගහලා වෙනස් කරගන්න පුළුවන්. මම මේකට දැන් colors දෙකක් දැම්මා. මම මේ දෙක try කරලා නම් බැලුවේ නෑ. කැත වෙන්නේ නැති වෙයි. ඒක ලස්සනට ඔයගොල්ලන්ට කැමති color එකක් දෙන්න පුළුවන්. ඔයගොල්ලෝ ගහන mod එකට අනුව අපි දැන් ගිහිල්ලා බලමු. මෙතන WhatsApp එක අපි දැන් ඇතුළට ගිහිල්ලා බලමු. දැන් ගන්න පේන්නේ නැති මේක ලස්සනම මේක රතු පාටට ඇදලා තියෙනවා. මම රතු පාට ෆයිල් දෙකක් night එකට රතු පාට මම මේක light mode එකකට දාලා පෙන්නන්නම්. ලයිට් එකට දාලා පෙන්නන්නම්. මම රතු එක dark එකට මෙන්න මේක තමයි මම ඔයගලන්ට ලයිට් මෝඩ් එකට දීලා තියෙන්නේ. මේක ඔයගලන්ට කැමති දෙයකට වෙනස් කරගන්න පුළුවන්. මේක ලස්සනයි නම් ඔයගලන්ට තේරුණා නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ මැසේජ් එකක් දාන්න. තේරුණා වැඩේ සුපිරිටම හරි ගියා කියලා. එහෙනම් ඉතින් මේක තමයි කියන්න තිබ්බේ. ආමර 3-4 දෙනෙක් කියලා තිබ්බා. ඉස්සෙල්ලා මගේ V card එකේ ෆයිල් එකේ මගේ අවුලක් තිබ්බා කියලා. ඒක අවුලක් තිබ්බම මට කියන්න මම මේක ආයේ මේ ලින්ක් එක වෙනස් කරන්නම්. එහෙනම් එච්චර තමයි වීඩියෝ කියන්න තියෙන්නේ. යෝවලට බෝම්බ එක ඇඩ් කරන විදිහයි තව යෝවලට හෝම් ඉෆෙක්ට් එක ඇඩ් කරන විදිහයි වීඩියෝ ගේන්න කියලා මට කියලා තිබ්බා. මම ඒක ළඟදිම කියන්නම්. මේ දවස්වල පොඩි වැඩක් තියෙන ඒකින්ද channel එකට වීඩියෝස් නම් ටික දවසකට දාන්න වෙන්නේ නැහැ. ඒකට ජවුලක් ගන්න බෑ. ඒකට උඹලට කරන්න තියෙන්නේ කොහොම හරි කරලා ඒ දවස් ටිකේ මගේ channel එකේ link එක share කරලා මගේ mods වල වීඩියෝස් වල link share කරලා channel එකට sub ටිකක් කරන් දෙන එක තමයි. එහෙනම් එච්චර තමයි කියන්න තියෙන්නේ. පල්ලා ලින්ක් එක තුන ඩවුන්ලෝඩ් කරගන්න. මේකට පාස්වර්ඩ් එකක් නැහැ. මම normal දාන්නේ. එහෙනම් ඉතින් පරිස්සමෙන් හිටාලා අපි ආයෙ අලුත් ටියුටෝරියල් එකකින් හරි මොඩ් එකකින් හරි ළඟදිම සෙට් වෙනවා.